බටහිර මුහුදෙන් ඇල්ලුව මත්කුඩු. පරිපාලනයට සනීප වෙද්දී විධායක නිලධාරීන් අසනීප වෙයි. දවසේ විසි පස්සෙන්දත් විසියෙන්දත් රසනීපන වඩු වාර්තා කරලා වෘත් සමිති ක්‍රියාමාර්ගයට අවතීනෙන්න තීරණය කරා. වැඩි වෙන වැස්ස. ආරංචිය සුබයි. සුබ අනාගතයක්. ආසියාවේ ආශ්චර්යයට අත ළඟයි කියලා අද ටෙලිවැකියේ. ගාසාවේ ළමුන් 20,000කට මොකද වුනේ? ඇෆ්ගනිස්තානය ලැබූ ඓතිහාසික ජය. මේ සියලු දේ ගැන දැනගන්න එකතු වන්න සැමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත සවස 6 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගී.